හෙලෝ, මගේ නම කමලා. මම මේ අද කතා කරන්නේ ටෙක්ස්චර් පේස්ට් යූස් කරලා හදන චිත්‍රයක් ගැන. මුලින්ම ප්ලේන් කැන්වස් එක මං ටෙක්ස්චර් පේස්ට් යූස් කරලා මේ මල් දෙකක් ඇඳගත්තා. දැන් ඒ මල් දෙක මේ ඊට පස්සේ මං බැක්ග්‍රවුන්ඩ් එක මැජෙන්ටා කලර් වලින් පාට කරලා දැන් මල සුදු පාටින් පාට කරා. පාට කරලා මේ විදිහට මං පින්ක් වලින් ෂේඩ් කරගන්නවා මල. ෂේඩ් කරලා මම ඒකේ මේ මාජින්ස් හයිලයිට් කරනවා මේ ගෝල්ඩ් කලර් වලින්. මොකද ටෙක්ස්චර් පේස්ට් එක මේ හොඳට ඉස්මතු වෙලා පේනවා එතකොට. ඒක තමා මගේ මේක මේ පළවෙනි ඇටෙම්ප්ට් එක. ටෙක්ස්චර් පේස්ට් යූස් කරලා ඇඳපු චිත්‍රයක්. මේ මගේ ෆයිනල්, ඒ කියන්නේ පළවෙනි මල මං ඇඳපු. ඔයාලට පේනවා ඇති මේ ටෙක්ස්චර් පේස්ට් වලින් මම ඒකට පොඩි ගෝල්ඩ් බෝඩර් එකක් දැම්මා. ගෝල්ඩ් කලර් වලින්. එතකොට අර මේ හයිලයිට් වෙලා, ඒ එජස් හයිලයිට් වෙලා පේනවා ඒකේ. මේ චිත්‍රයක් අඳින්න අවශ්‍ය වෙන්නේ ඇත්තටම ඔයාලට ප්ලේන් කැන්වස් එකක් ඕන. ඊට පස්සේ ටෙක්ස්චර් පේස්ට් එක ඕන. ඊට අමතරව ඇක්‍රිලික් පේන්ට් ඕන සහ පින්සල් කීපයක් භාවිතා කරනවා. එච්චරයි..